ලොකු කුඩා සියලු දෙනා ආදරය කරන දෙයක් තමයි සුරතල් සතුන් කියන්නේ. ඉතින් කලා ලෝකයේ අපිට හම්බෙන ජනප්‍රිය නළු නිළියන්ට ගායක ගායිකාවන්ට ක්‍රීඩක ක්‍රීඩිකාවන්ට වගේම දේශපාලඥයන්ට තමන් ආදරය කරන සුරතල් සතුන් ඉන්නවා. ඔබ ආදරය කරන කලාතරු හුරතලයට ඇති කරන සත්තු කවුද කියලා තමයි අපි අද ගොසිප් හිට්ස් වෙතින් අරගෙන ආවේ. මේ අතරින් ලස්සනම සුරතල් සතා ඉන්නේ කාටද කියලා කමෙන්ට් එකක් දාලා යන්නත් අමතක කරන්න එපා. ඉතින් අපි බලමු ලස්සනම සුරතල් සතා ඉන්නේ කාටද කියලා. ගේ දවසේ හිට්ම ගොසිප් දැනගන්න අපගේ YouTube channel එක subscribe කරන්න, bell icon එක click කරන්නත් අමතක කරන්න එපා.